පුංචිම පුංචි දේවල් වලිනුත් සතුටු වෙන්න දැන් මං ඉගෙන අරගෙනයි තියෙන්නේ. ඒ වගේම නිහඬ බව අපිට කියලා දෙනවා ගොඩාක් දේවල්. පිළි බිඳුවක් වැටෙන ශබ්දය, මලක් පුබුදන ශබ්දය පවා අපට මේ නිහඬ බව කියලා දෙනවා. හුදෙකලාව සහ නිහඬ බව කියන්නේ ජීවිතයට මොන තරම් ආභරණයක්ද? මල් වලට, අහසට, මහ මුහුදට වගේම අහසේ පියාසර කරන කුරුල්ලන්ටත් මං දැන් හරිම ආදරෙයි. මේ මල්වල දැනෙන සුවඳ සහ මෘදු බව මට ගෙනත් දෙන්නේ පුදුම සතුටක්. මේ පාට, මේ සුවඳ, මේ ලස්සන මල් වලට ලබලා දුන්නේ කවුද? මේ අහස, විශ්වීය මාතාව අපිට ලබා දුන්න මේ ලස්සනම ලස්සන තිළිණ. මේ අහසට ලොල් බඳින ගොඩාක් අය තමන්ගේ හිතේ තියෙන දේවල් අහසට කිව්වා. මල් වලට කිව්වා. අහසේ පියාසර කරන කුරුල්ලන්ට කිව්වා. මගේ ජනේලෙන් හොරෙන් එබිකන් කරන පරවියන්ටත් මම කියනවා. ඒගොල්ලෝ හැමදාම මාත් එක්ක කතා කරනවා. මේ අහසේ ඉමක් කොනක් නොපෙනෙන මේ පියාසර කරන කුරුල්ලා එයා මොන තරම් දේවල් හිතේ තියාගෙන පියාඹනවද?